Hello guys, ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ NSFP Gaming YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Free Fire game එකේ තියෙන අමුතුම account පහක් ගැන. ඉතින් මේවා අනිත් account වලට වඩා ටිකක් අමුතු ඒවා. ඉතින් අපි වැඩි කතා නැතුව දැන්ම බලමු ඒ account පහ මොනවද කියලා. ඉතින් guys, මුලින්ම බලමු account එක 16යි 20යි 702 කියන account එක. ඉතින් guys මේක සුල්තාන් account එකක්. ඔයාලන්ට පේනවා ඇති 7 years old එහෙම. මේ guys මේක ප්ලේ කරන account එකක්. ඔයාලන්ට පේනවා ඇති guys මේ බූයා පාස් ටිකයි මේ බැජ් ඇල්බම් එක. ඉතින් හිතා ගන්න බැරුව ඉතින් මේ ටික ගන්නේ සෑහෙන කෝටි ගාණක්වත් යනවා. ඔයාලන්ට පේනවා ඇති. ලෙවල් එහෙම ගණන් කරගන්න බැරි තරම් තියෙනවා. ඉතින් guys මේක ලයිකුත් 9,59,000ක් තියෙනවා. හරි guys අපි ඊළඟට බලමු ඊළඟ account එක. ඒකෙත් guys, ID එක ගොඩක් ලේසි ගහගන්න. එකේ ඉඳන් 8 වෙනකන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ලයික් ගාන එහෙම 3411 කේ කියලා තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකේ ID එක ගොඩක් ලේසි. මේක නම් guys, play කරන account එකක්. හරි අපි ඊළඟට බලමු ඊළඟ account එක. මේකේ ID එක එකයි බිංදු පහයි හතලිස් හතර. ඉතින් මෙන්න තියෙන guys මේ account එක. ඉතින් මේක guys, අන්තිමට තියෙන්නේ 44. ඉතින් මේක level එකත් 44. ඒ විදිහටම. ඉතින් මේක play කරලා නැති account එකක්. level 44කුත් ගහලා තියෙනවා. ඔයාලන්ට පේනවා ඇති මේකේ බූයා පාස් level 1. ඒ වුණාට බැජ් ඇල්බම් එකේ සකුරා බැජ්, හිප් හොප් බැජ් එහෙමත් තියෙනවා. හරි guys අපි ඊළඟ එක බලමු. ඊළඟ ID එක එකයි බිංදු හයයි දෙක. ඉතින් guys මේකේ නම ක්‍රෝනෝ කියන එක. ඉතින් මේ account එකේ තියෙන අවුල තමයි මේ කලින් level 100 තිබ්බේ. දැන් level 19 වෙලා තියෙනවා. ඉතින් මේකේ ඔක්කොම බ්‍රොන්ස් කිසිම දෙයක් ප්ලේ කරලා නෑ. ඉතින් මේකේ බැජ් ඇල්බම් එකේත් ඔක්කොම level 1 එකක් level 200 ගානක එකක් තියෙනවා. මේකේ සකුරා බැජ්, හිප් හොප් බැජ් වගේ හොඳ බැජ් ටිකක් තියෙනවා. හරි guys ඊළඟ account එක තමයි පහේව අටක්. ඉතින් guys මේකේ ඔක්කොම පහ පහ යන්නේ. ID එකත් පහ පහ යනවා. නේම් එකත් එහෙමයි, ලෙවල් එකත් එහෙමයි. ඉතින් guys, මේකත් ප්ලේ කරලා නෑ. පොඩ්ඩක්වත් ප්ලේ කරලා නෑ. ඔන්න මෙතන බූයා පාස් වෙන ලෙවල් 1, ලෙවල් 2 එකක් තියෙනවා. ඔයාලා නැති guys මේකේ ලයික් තියෙනවා, 2799 එකේ. ඉතින් ගොඩක් ලයික් තියෙනවා. ඉතින් guys ඔය ටික තමයි අපේ account ටික. ඉතින් අපේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ෂෙයා කරන්න. අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.